Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි පොඩ්ඩක් වැදගත් මාතෘකාවකට තමයි යන්න යන්නේ. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ YouTube එකෙන් අපිට දීලා තියෙන ෆීචර් එකක් YouTube Kids කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලන ඔයා ගොඩක් දුරට මේ පිළිබඳව දන්නවත් ඇති නැත්නම් නොදන්න බොහෝ දෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මේ නොදන්න දෙනා පිළිබඳවයි. ඉතින් මම මේ YouTube Kids app එකේ දැක්ක විශේෂත්වයක් තමයි මේ කිඩ්ස් ඇප් එක තනිකරම අපේ වයස අවුරුදු 12ට 18ට වඩා අඩු කට්ටියට තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ YouTube සමාගම විසින්. ඉතින් YouTube සමාගමෙන් මේ වගේ දෙයක් නිෂ්පාදනය කරන්න ප්‍රධානම හේතුවක් තමයි අනිවාර්යෙන් YouTube එකේ සර්ච් කරනකොට අපිට වයස් ભેදයක් නැතුව ඕනම දෙයක් YouTube app එකේදී සර්ච් වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ දරුවට මොනවාරි ඉගෙන ගන්න YouTube එකට යන්න කියලා අපි ෆෝන් එක දීලා තියෙනවා නම් ඉතින් මේ YouTube app එක හරහා මොනවා හරි දෙයක් සර්ච් කරන්න දෙන එක ගොඩාක් භයානකයි. මොකද එක අකුරක් ටයිප් කරනකොට සජෙෂන්ස් ගොඩක් එන්නේ වයස් ભેදයක් නැතුව. ඉතින් මේ වගේ අවස්ථාවලදී දෙමව්පියෝ විදියට අනිවාර්යෙන් හොඳ සැලකිලිමත් වෙන්න ඕනේ දරුවෙක්ට ෆෝන් එකක් දෙනකොට අනිවාර්යෙන් අද කාලේ හැටියට අනිවාර්යෙන් ෆෝන් එකක් අතර දෙනකොට ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේ වගේ දෙයකදී අපිට දරුවගේ අධ්‍යාපනයේ දැන් යන ක්‍රමයක් එක්ක ඔන්ලයින් විදියට නැත්නම් නව තාක්ෂණෙත් එක්ක ගලා යන්න ඕනේ. එහෙම නැත්නම් මේ ජීවිතේ අපි එකම තැනක කොටු වෙච්ච දැන් ලිඳක ඉන්න ගෙම්බෝ වගේ තමයි හැමදාම එකම තැන ඉන්න වෙනවා. ඉතින් මේ තාක්ෂණෙත් එක්ක අප්ඩේට් වෙලා යන්න කොට ඒ පාරවල් වලදී එක එක දේවල් අපිට දරුවව රෙස්ට්‍රික්ට් කරලා අවශ්‍ය දෙයට පමණක් යවන්න දෙමව්පියෝ හැටියට මේ දේවල් දැනුවත් වෙන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක අන්න ඒ වගේ බුද්ධිමත් දෙමව්පියෝ වෙනුවෙන්. ඉතින් YouTube Kids app එක අපිට ෆෝන් එකෙන් Play Store එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම youtubekids.com කියලා ගිහිල්ලා ඔයාලගේ ලැප්ටොප් එකෙන් ලෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට මේ YouTube Kids app එක කොහොමද සෙටප් කරගන්නේ කොහොමද යූස් කරන්න කියලා. ඉතින් තමන්ගේ දරුවා ගැන හිතනවා නම් තමන්ගේ දරුවට ගොඩක් ආදරෙයි නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. බලලා මෙන්න මේ විදිහට YouTube බලන්න ඔයාගේ දරුවටත් හදලා දෙන්න. ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව YouTube එකේ තියන්න පුළුවන් කිසිම අවුලක් නැතුව මුකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේ YouTube Kids app එක හරහා තමන්ගේ දරුවා YouTube යනවනම්. හරි. අපි ගිහින් බලමු මේ app එක මොකක්ද කියලා. right YouTube Kids app එක ඔයාලට මෙන්න මේ විදියට Play Store එකට ගිහිල්ලා YouTube Kids කියලා search කරලා download කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම download කරගෙන තිනවා. අපි දැන් මේක open කරලා බලමු. ඉතින් මේක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට තමයි interface එක load වෙන්නේ. මෙන්න මේ විදියට load වෙනවා. Welcome to YouTube ඉතින් Kids. මෙතනදී ඔයාලට තියෙනවා get a parent to unlock the app. ඒ කියන්නේ ඔයාලට මේ app එක unlock කරන්න නම් parent ඉන්න ඕනේ කියලා කියනවා. ඉතින් මම I'm a parent කියන option එකට යනවා ඉස්සෙල්ලාම. ඉතින් මේ ඇවිල්ලා තියෙන්නේ initial setup එක. මේ setup එකේදී ඔයාලට YouTube Kids app එක ඔයාලට setup කරගන්න පුළුවන්. ඉතින් මේවා කියවලා ඔයාලට මෙන්න මේ විදියට මේ ඊතලෙන් next කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ මෙතන තියෙනවා hi parent enter the year you were born. It just verifies your age and isn't stored. ඉතින් මෙතන අපිට දාන්න තියෙන්නේ අපේ age එක නැත්තම් ඔයාලගේ උපන්දිනේ. ඉතින් අපි year එක විතරක් මෙතන දෙමු බලන්න. ඉතින් මම මගේ මෙතනට අවුරුද්දක් දාගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අවුරුදු දැම්මට පස්සේ මෙයාලා වෙරිෆයි කරගන්නවා අවම අවුරුදු 18ට වැඩි විදියට. මේ විදිහට ඔයාලට වීඩියෝ එකක් යනවා. ඉතින් මම මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මම දැන් මේ විදිහට sign in වෙන්නයි යන්නේ. ඉතින් මට ඔයාලට මෙතන ඔයාගේ ෆෝන් එකේ තියෙන email address එක පෙන්නනවා. ඒක connect වෙලා තියෙනවා. නැත්නම් ඔයාලට email address එක add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් add account ගිහිල්ලා ඔයාලට අලුතෙන් email address එකක් නැත්නම් මේ YouTube Kids එක හදාගන්න. ඉතින් ගොඩක් දුරට අවශ්‍ය වෙන එකක් නැති වෙයි. ඔයාගේ email එකම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් email එකක් අනිවාර්යෙන් Android phone එකක් හරි මොනවා හරි setup කරනකොට අනිවාර්යෙන් මෙතන ඔයාගේ email එකක් අනිවාර්යෙන් දාන්න නිසා ඉතින් මම තියෙන email එකෙන්ම මම මේ විදිහට sign in වෙනවා. ඉතින් sign in වුණාට පස්සේ මෙතන මෙයාලගේ agreement තියෙනවා. ඉතින් agreement එකත් එක්ක ඔයාලට password එක ගහන්න ඕනේ. ඉතින් මම password එකත් ගහනවා.
ඉතින් පාස්වර්ඩ් එක ගැව්වට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ දරුවගේ නමක් දෙන්න, ඒජ් එකක් දෙන්න, බර්ත් මන්ත් එකක් දෙන්න. ඉතින් ඔයාලට මෙතෙන්ට මොකක් හරි මම දැන් නිකන් ටෙම්පරරි එකක් දාගන්නම්. මොනිකා හිතන නමක් දාන්නේ. මට මේක පෙන්වන්නයි අවශ්‍ය වෙන්නේ ඔයාලට. දැන් මෙතනින් පුළුවන් ඔයාගේ දරුවගේ ඒජ් එක දාන්න. ඉතින් අපි බලමු මෙතන ඒජ් එක ඔයාලට දාන්න පුළුවන් කැමති ඒජ් එකක්. මම ඉතින් දැනට නිකන් ටෙම්පරරි එකක් විදිහට මම වයස අවුරුදු 14ක් 13ක් වගේ නැත්නම් 12ක් වගේ මම දාගන්නම්. ඉතින් බර්ත් මන්ත් එකක් දාන්න පුළුවන්. මම ඒකත් දැන් නිකමට ඔය නිකන් මන්ත් එකක් සිලෙක්ට් කරන. මේක මම පෙන්වන්න විතරයි ඔයාලට මේ හදන්නේ. ඉතින් ඇත්තටම මේවා ඇත්ත ඩීටේල්ස් ඔයාලට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ආවට පස්සේ ඔයාලට තියෙනවා මෙතන ප්‍රී ස්කූල් younger older approve content yourself කියලා දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ approve your content yourself කියන එක දැම්මොත් ඔයාලට හැම වෙලේම ඔයාගේ පාස්වර්ඩ් එක දීලා මේ content එක approve කරන්න. ඒ කියන්නේ තමන්ගේ දරුවෝ මොනවා හරි search කරපුවාම ඔයාගේ ළඟට අරන් මේ පාස්වර්ඩ් එක ගහලා දෙන්න කියලා ඒ විදිහට හදන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට වයස් සීමාව පෙන්වන්න පුළුවන්. ඉතින් මම මේ older කියන මම 9යි 12 කියලා තියෙන එන්න එක සිලෙක්ට් කරලා මම මෙන්න මේ විදිහට සිලෙක්ට් කියන ඔප්ෂන් එක දෙනවා. මේ ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට account එක create වෙනවා. create වුණාට පස්සේ ඔයාලට මේකට මෙතන මේ ප්ලස් මාර්ක් එක ක්ලික් කරලා බලමු. මෙතෙන්ට තව child කෙනෙක් ඇඩ් කරගන්නත් පුළුවන් වුණා. එහෙමත් නැත්නම් ඔයාලට මේක මේ විදිහට තියාගෙන මෙන්න මේම ක්ලික් කරාට පස්සේ හදපු account එකට මෙන්න මේ විදිහට kids app එක දැන් load වෙනවා. ඉතින් load වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි interface එක පෙන්වන්නේ. මෙන්න මේ වගේ ලස්සනට kids ලටම විශේෂ වූ දේවල් මෙන්න මේකේ පෙන්නනවා. ඉතින් ඔයාලට කිසි බයක් නැතුව මේක බය නැතුව තමන්ගේ දරුවාට ෆෝන් එක දීලා තියන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම මෙතනින් සර්ච් කරලා බලමු. නිකන් songs වගේ දෙයක්. songs කියලා දැම්මා. බලමු මොනවද සර්ච් වෙන්නේ කියලා. songs කියලා දාපුවාම මෙන්න මේ වගේ පිළිවෙලට තමන්ගේ දරුවට වයස් සීමාවට හරියන දේවල් විතරයි මේකේ සර්ච් වෙන්නේ. වෙන කිසිම දෙයක් මේකේ සර්ච් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි මේ app එක setup කරගන්න තියෙන්නේ. ඉතින් තව බලමු මේකේ මොනවද අපිට කරගන්න පුළුවන් දේවල් කියලා. මෙන්න මෙතන පොඩි ඉබ්බෙක් වගේ පොඩි ලොක් එකක් වගේ තියෙනවා. ඒක මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේක කන්ටිනියු කරන්න නම් මෙන්න මේ සමීකරණ නැත්තම් මේ එකතුව මේකේ දාන්න කියනවා මෙන්න මේ ගානේ. ඉතින් parent විතරයි මේක කරන්න කියන්නේ. ඉතින් මම දැන් මේකේ එකතුව දාගන්නවා. දාලා submit කරගන්නවා. ඉතින් submit කරාට පස්සේ තමයි ඔයාලට මේකේ settings එන්නේ. ඉතින් මේකේ settings දැන් මේ විදිහට තිබ්බොත් සමහරට තමන්ගේ දරුවා බුද්ධිවත් නම් මේ දේවල් type කරන්න පුළුවන්. ඒක නිසා අපිට පුළුවන් මෙන්න මේකේ settings කියන option එකට ඊට පස්සේ ගිහිල්ලා මෙන්න මෙතන create a passcode කියන තැනට ගිහිල්ලා ඔයාටම ආවේනික password එකක් දාගන්න මෙන්න මේ විදිහට අකුරු 4ක passcode එකක් දාගන්න පුළුවන්. ඉතින් අකුරු 4ක passcode එකක් දාගත්තාම ඔයාට මේකේ settings ලේසියෙන් apply කරගන්න ලේසි. ඉතින් ඔයාලට මේකේ දැන් ඔයාගේ ෆෝන් එකේ තියෙන දේ කාස්ට් කරනවා නම් Google Chrome එකක් හරි මොනවා හරි එකක් පාවිච්චි කරලා ඉතින් ඔයාලට මේ settings වල මේ casting කියන option එක enable කරලා තියාගන්න පුළුවන්. ඔයාගේ TV එකට හරි මොන එකට හරි මේක cast කරලා ගන්නවා නම් ලොකු screen එකකට. ඉතින් limit mobile data on data usage එකේදී HD videos play වෙන්නේ Wi-Fi connect කරලා තිබ්බොත් විතරයි. ඉතින් මේකේ subtitles එන්න enable කරගන්න පුළුවන්. text size එක දාගන්න පුළුවන්. ඉතින් මෙතන unblock videos කියන option එකට ගිහිල්ලා unblock videos කියන එකට ගිහිල්ලා අපිට මොනවා හරි අපි block කරපු දෙයක් තිබුණොත් මේවා unblock කරලා previous videos දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි YouTube එකේ YouTube Kids එකේ settings හදාගන්නේ. දැන් මම settings එකේට passcode එකක් දාගත්තා. මම නැවතත් පෙන්නන්න මෙන්න මේ පල්ලෙහා තියෙන ඉබ්බෙක් වගේ තියෙන mark එකට ගියාට පස්සේ දැන් ඔයාලට අර ගානක් එකතු කරන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ ඔයා දාගත්ත password එක ගාලා මේ settings enable කරගන්න පුළුවන්. ඒ settings වලට ගියාට පස්සේ අර මම කියපු දේවල් ඔයාලට මේකේ enable කරගන්න පුළුවන්. ඉතින් මෙච්චරයි මේ YouTube Kids app එක setup කරගන්න විදිය පිළිබඳව මට පෙන්වන්න තියෙන්නේ. ඉතින් ඔයාලත්
තමන්ගේ දරුවෙක් ඉන්නවා නම් දරුවට මෙන්න මේ YouTube Kids කියන app එක setup කරලා ෆෝන් එක දෙන එක ගොඩක් ආරක්ෂාකාරී. අනිවාර්යෙන් බුද්ධිමත් දෙමව්පියෙක් නම් අනිවාර්යෙන් මේ වගේ දේවල් විදිහට තමයි දරුවට දෙන්නේ. මොකද තමන්ගේ දරුවා තමන්ට විතරක් වටින නිසා වෙන කිසිම කෙනෙක්ට වඩා තමන්ගේ දරුවා ආරක්ෂා කරගන්න ගේ වගකීම තියෙන්නේ තමන්ගේ දෙමව්පියන්ට නිසා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. වීඩියෝස් 80 ගානකට වඩා තියෙනවා මගේ channel එකේදී. ඔයාලට නරඹන්න පුළුවන් මේ දේවලුත්. අනිවාර්යෙන් අධ්‍යාපනික දේවල් මොනවා හරි ටෙක් සම්බන්ධව නැත්නම් unboxing videos ඒ වගේ දේවල් තමයි මගේ channel එකේදී ඔයාලට දැක ගන්න ලැබෙන්නේ. ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.